ඔන්න ඉතින් මහා කොට්ටපොත තරගයේ රෝල බාර් තරගකරුගෙන් R01 ප්‍රහාරයක්. ඊට ප්‍රතිචාරය ලෙස JC manual ප්‍රහාරයක් රෝල ෂටර් තරගකරුගෙන්. දෙදෙනා දෙපසට පහර පිට පහර එල්ල කරගත්තා. මේ කොට්ටපොත තරගය පෙර පාසල් සුහද කොට්ටපොත තරගයක් බවයි මට හැඟෙන්නේ. මේ දෙදෙනාට අවශ්‍ය පෝෂ්‍යදායී ආහාර වේලක්ද? ඔව්, ඒ අවස්ථාවේ මට පේනවා මේ තරගකරුවන් දරුණු රෝල ෂටර් ප්‍රහාරයක් මාහට එල්ල කිරීමට සූදානම් බව. මා දේ භූමියෙන් ඒ අනුව ඉක්මනින්ම නික්ම යනවා. ඔන්න ඉතින් චාමර ඉස්සික අපි මේ අලුත් අවුරුද්ද වෙනුවෙන් ගෙන ආපු ඔෆර්ස් මාලාවේ තුන්වෙනි ඔෆර් එක. කැප්ස් පදින ඔබ වෙනුවෙන්ම ගෙන ආපු ඔෆර් එකක්. අපි බලමු රෝලර් බාවලට මොන වගේ ඔෆර් එකක්ද දෙන්නේ කියලා. ඔව්, R01 roller bar එක රුපියල් 75000යි. ඒ වගේම R02 roller bar එක රුපියල් 75000යි. R90 roller bar එක 125,000යි. R05 roller bar එක 65,000යි. R05B roller bar එක 87,000යි. ඒ වගේම ජනප්‍රියම රෝලර් බාර් එක මැෂින් ගන් රෝලර් බාර් එක ඒක 200,000යි. ඊළඟ ඔෆර් එක රෝලර් ෂටර්ස් වලට. JC manual roller shutter එක රුපියල් 170,000යි. ඒ වගේම BYD manual roller shutter එක රුපියල් 165,000යි. BYD electric roller shutter එක රුපියල් 288,000යි. ඒ වගේම තමයි Hilux Vigo manual roller shutter එක රුපියල් 165,000යි. ඒ වගේම Hilux electric roller shutter එක රුපියල් 280,000ක් විතරයි. ඉතින් මේ රෝලර් බාර් රෝලර් ෂටර්ස් හැම ඔෆර් එකම සර්විස් චාර්ජ් එක ෆ්‍රී. ඉතින් මේ ඔෆර්ස් තියෙන්නේ අප්‍රේල් පළවෙනිදා ඉඳලා 12 වෙනිදා වෙනකන් දවස් 12ක් විතරයි. ඔව්, මේ ඔෆර්ස් ගැන වැඩි විස්තර දැනගන්න මේ තියෙන නම්බර් එකට කෝල් එකක් දීලා අනිවාර්යයෙන්ම එන්න කලින් ඇපොයින්ට්මන්ට් එකක් දාන්න. අදට අපි ගිහින් එන්නම්. අපි චාමර ස්ටිකර්. කඩ අල්ලා නටපල්ලා සිරිසුබ නැකත බලා කඩ අල්ලා අවුරුදු.